මීරිගම කුරුණෑගල හයිවේ එකේ දාලා යනවා. කුරුණෑගලින් යනවා ඊට පස්සේ මාතලේට. අපි උදේ Hi, welcome back to my YouTube channel. මම හිතනවා මගේ යාළුවෝ හැමෝම සතුටින් පරිස්සමෙන් ඇති කියලා. අද අපි මේ යන ගමන් ඉන්නේ රිවර්ස්ටන්. මීරිගම කුරුණෑගල හයිවේ එකේ දාලා යනවා. කුරුණෑගලින් යනවා ඊට පස්සේ මාතලේට. අපි බලමු අද මොකද වෙන්නේ කියලා. දැන් අපි කුරුණෑගලට ඇවිත් ඉන්නේ. අපි උදේට කන්න පන්සලකින් නැවැත්තුවා. දැන් ආයේ මේ රිවර්ස්ටන් යන ගමන් තමයි ඉන්නේ. අපි දැන් බස් එකෙන් බැහැලා රිවර්ස්ටන් නගින්න තමා හදන්නේ. අපි මේ ට්‍රිප් එක ආවේ මීඩියා ක්ලාස් එකෙන් ඒ ලෙවල්. අපි දැන් යාළුවොත් එක්ක කන්ද නගින ගමන් තමයි. වාව්, ඒ වීව් එක නම් මාරම ලස්සනයි ළමයි. කොච්චර බැලුවත් එපා වෙන්නේ නෑ. අපි මෙතන ටිකක් වෙලා නැවතිලා බලාගෙන ඉඳලත් ගියා. සමහර විට මීදුම තිබ්බේ නැත්තම් අපිට ඉර බැහැගෙන යනවා බලන්නත් තිබ්බා. ඒ වුණාට මීදුම තියෙද්දිත් අමුතුම ලස්සනක් තියෙනවා. අපි දැන් කන්ද නැගලා බහින ගමන් තමා ඉන්නේ. අපි කන්ද බැහැලා දවල්ට බත් කෑවා. දවල් කිව්වට ඒ වෙලාවේ නම් හවස. අපි කන්ද බැහැලා ඉවරලා තමා කෑවේ. ඊට පස්සේ සර් ගානේ DJ එකක් හමුණා. ඒ සින්දු වල නටන ගමන් තමයි මේ ඉන්නේ. හරි යාළුවනේ, මං වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකන් බයි..